සුබ දවසක් ඔයාට. අදත් මගේ channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම කියලා දෙන්න හිතුවේ ඉක්මනින්ම සම පැහැපත් කරගන්න පුළුවන් හාල් පිටි පැක් එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඊට කලින් ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell button එකත් click කරන්න. හාල් පිටි පැක් එක කියලා කිව්වම ඔයාලා බලනවා ඇති හාල් පිටි වලින් සම පැහැපත් කරගන්න පුළුවන්ද කියලා. මොකද ලංකාවේ නම් රූපලාවන්‍ය සත්කාර සඳහා හාල් පිටි පාවිච්චි කරන්නේ ගොඩක් අඩුවෙන්. මොකද ගොඩක් අය මේ ගැන වැඩි දැනුවත් නැති නිසා. නමුත් කොරියාවේ, ජපානයේ, ඉන්දියාවේ වගේ කාන්තාවන් නම් හාල් පිටි සහ හාල් පොඟවපු වතුර නැත්නම් rice water තමන්ගේ සම පැහැපත් කරගන්න පාවිච්චි කරනවා. මොකද ඒකෙන් සමට පෝෂණීය සත්කාරයක් ලබා දීලා සම ඉක්මනින්ම පැහැපත් කරන නිසා. ඉතින් දැන් අපි බලමු මේ පැක් එක හදාගන්න අවශ්‍ය වෙන දේවල් මොනවද කියලා. හාල් පිටි වලින් සමේ අඳුරු පැහැය දුරු කරනවා වගේම අවුවට පිලිස්සුන සම නැවත පැහැපත් කරනවා. සමේ ලප කැලල් වගේම පිග්මන්ටේෂන් අවම කරනවා. ඒ වගේම ස්වභාවික ස්ක්‍රබ් එකක් ලෙස ක්‍රියා කරලා මැරුණු සම ඉවත් කරනවා. සුදු හඳුන් වලින් සමේ රැලි වැටීම අවම කරලා වයසට යාම පාලනය කරනවා වගේම එහි අඩංගු සම පැහැපත් කිරීමේ ගුණාංග නිසා සමේ අඳුරු පැහැය නැති කරලා සමට දීප්තිමත් පෙනුමක් ලබා දෙනවා. කස්තුරි කහවල ඇති ප්‍රතිබැක්ටීරිය ගුණාංග නිසා ඒ ස්වභාවික ක්ලෙන්ස් එකක් විදිහට ක්‍රියා කරනවා වගේම කුරුලෑ අවම කරනවා. මේ පැණි ස්වභාවික බ්ලීචිං එකක් ලෙස ක්‍රියා කරනවා වගේම සමට තෙතමනය ලබා දෙනවා. කිරිවල ලැක්ටික් අම්ලය අඩංගු නිසා අවුවට පිලිස්සන සම පැහැපත් කරලා පිග්මන්ටේෂන් අවම කරනවා. දැන් අපි මේ දේවල් ටික එකතු කරලා පැක් එක හදාගමු. හාල් පිටි තේ හැඳි දෙකක් මම අරගෙන තියෙනවා. ඒකට මම සුදු හඳුන් තේ හැඳි එකක් දාගන්නවා. ඒ වගේම කස්තුරි කහ ස්වල්පයක්, මී පැණි තේ හැඳි එකක් එකතු කරගන්න. ඊට පස්සේ අන්තිමට කිරි එකතු කරගෙන මේ ටික හොඳට මික්ස් කරගන්න. මේ වගේ ක්‍රීමි ගතියට එනකම්ම මේක හොඳට මික්ස් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට පැක් එක හදාගත්තට පස්සේ මූණේ ආලේප කරන්න, ඒ වගේම අත්වලත් මේක ආලේප කරන්න පුළුවන්. මේ වගේ thick paste එකක් විදිහට පැක් එක ආලේප කරගන්න. ඉතින් මේ විදිහට පැක් එක ආලේප කරගත්තට පස්සේ මේක සමට උරාගෙන හොඳට වේලෙනකන් විනාඩි 20ක් ඉන්න. දැන් මේක හොඳට dry වෙලා තියෙන්නේ. ඉතින් ස්ක්‍රබ් කරමින් තමයි මේ පැක් එක ඉවත් කරගන්න ඕනේ. මේ විදිහට හොඳට ස්ක්‍රබ් කරන්න. ඒකෙන් මැරුණු සම ඉවත් වෙලා යනවා. පැක් එක හොඳින්ම ඉවත් කරගත්තට පස්සේ සාමාන්‍ය වතුරින් සෝද ගන්න. ඉතින් දැන් මම අත හොඳට වොෂ් කරගෙන තෙත මාත්තු කරලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මම පැක් එක ආලේප කරපු අත පොඩ්ඩක් ලයිට් වෙලා තියෙනවා. ඉතින් මේ වගේ හොඳ රිසල්ට් එකක් මේ පැක් එකකින් ලබා ගන්න පුළුවන්. ඔයාලත් සතියට දවස් දෙකක් ආලේප කරලා බලන්න මාසයක් විතර යනකොට ඇත්තටම ගොඩක් හොඳ රිසල්ට් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් වෙනදා වගේම වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මගේ Facebook page එකට ලයික් කරන්නත් අමතක කරන්න එපා. Thank you.